කොහොමද යාළුවනේ? අද මේ Power Apps පාඩමේ මම ගේන්න හදන්නේ මේක මේ Power Apps වලට විතරක් නෙමෙයි Power Automation එකටත් පොදු එකක්. කියන්නේ මේ connectors කියන්නේ මොනවද කියලා. සාමාන්‍යයෙන් connections තියෙනවා connectors. එහෙම නැත්නම් connections. කියන්නේ මේ connector එකක් හැදෙන්නේ මෙහෙම එකක්. දැන් මෙතනට හිතමුකෝ දැන් මම මගේ මේ පැත්තේ තියෙනවා Power App එක. මගේ application එක තියෙනවා. හරි. මගේ application එක අපිට මගේ Power App දකුණු පැත්ත තියෙන මොනවහරි ඩේට සෝස් එකක් අපි දන්න මොකක්ද කියලා අපි හිතමු මේ පැත්ත තියෙන්න පුළුවන් අපිට තියෙනවා SQL සර්වර් එකක් හරි ඒක එකක් වෙන්න පුළුවන් එතකොට තව එකක් අපි හිතුවොත් එහෙම මේකේ අපි හිතමු SharePoint list එකක් තියෙන්න පුළුවන් SharePoint list එකක් තියෙන්න පුළුවන් මොනවා හරි ඩේටා සෝස් එකක් තියෙන්න පුළුවන් එහෙම නැත්නම් අපිට කියනවා REST API එකක් තියෙන්නත් පුළුවන් හරි සහ මේ ටිකත් එක්ක අපිට මොනහරි ඩේටා සෝස් එකක් මං කියන්නේ නිකන් X ඩේටා සෝස් කියලා කියන්න. ඒතර මේක දැන් අපි හිතමු කෙලින්ම Power App එකට මෙන්න මෙහෙම කනෙක්ට් කරන්න බෑ. මෙහෙම කරන්න බෑ. හරි ඒකට අපිට විදිහක් තියෙනවා කරන්න. ඒක කොහොමද කරන්නේ? එතකොට ඒක මැද්දට අපිට එනවා අපි ඒකට කියනවා කනෙක්ටර් එකක් කියලා. කනෙක්ටර් එකක් කියලා කියන්නේ මේ කනෙක්ටර්ස් ඕන තරම් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ 400කට වැඩි කනෙක්ටර්ස් තියෙනවා. ඒතර අපි මේක හරහා තමයි අපි මට SQL server එකක් ඕනේ නම් අපි එතකොට ඒකට use කරනවා SQL server connector එකක්. අපිට මෙතන connector එක එනවා. connector එකක් හදනවා කියමු. මම මේක ගත්තා. මම මෙන්න මෙහෙම connect කරනවා. ඊට පස්සේ වෙන්නේ ඊට පස්සේ එනවා මෙන්න මෙහෙම එකක්. මේ connector එක ඇතුලේ වෙන වෙනම connectors ඒ කියන්නේ default connectors එක එකන SQL server connector එකක්. එතකොට මෙහෙම කනෙක්ට් වෙනවා SQL server එක කනෙක්ට් වෙනවා මෙහෙම ඊට පස්සේ මෙයා කනෙක්ට් කරනවා කනෙක්ටර් එකකින් හරි එතකොට අපිට ඕන නම් SharePoint list එකකටත් අන්න SharePoint connector එක තියෙනවා මෙහෙම අන්න SharePoint එකට log connect වුණා ඊට අපිට SharePoint එක access කරන්න පුළුවන් Power App එකේ ඔන්න වගේ අපි හිතමු දැන් මෙයාටත් ඕන REST API එකට අපි මේකට කියන කස්ටම් කනෙක්ටර් එකක් කියලා. අපිට එකක් හදා ගන්න පුළුවන්. කනෙක්ටර් එකක්. ඒ කියන්නේ මේට අමතරව අපිට වෙන එකක් ඕන නම් අපිට පුළුවන් කස්ටම් කනෙක්ටර් එකක් හදුවා කනෙක්ට් කරා මෙහෙම ඊට පස්සේ ඒක REST API එකට කනෙක්ට් වෙනවා. හරි. ඒ වගේම තමයි අපිට තියෙන එකක් හරි නැති එකක් හරි තියෙනවා නම් මෙතන ඕන එකක් ගන්න පුළුවන්. හරි. ඒකට තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ අපිට මෙතනින් ගත්තා මේක කනෙක්ට් කරන්න. නැත්නම් අපිට පුළුවන් කස්ටම් කනෙක්ටර් එකක් හදලා ඉවරලා මෙහෙම ගන්න. එහෙම නැත්නම් ඔයගලන්ට කනෙක්ටර් එකක් ඩෙවලොප් කරගන්නත් පුළුවන්. ඔයගලන් TypeScript හරි එහෙම නැත්නම් මොනවද දන්නවනම් අපිට පුළුවන් කනෙක්ටර් එකක් ඩෙවලොප් කරලා ඉවරලා ඒක ඩිප්ලොයි කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට තමයි කනෙක්ෂන් එන්නේ. කනෙක්ටර්ස් ඕන තරම් ගන්න පුළුවන්. ඒතර Power App එක ඩිරෙක්ට් කනෙක්ට් වෙන Power App ඊට පස්සේ ඒක හරහා ඕන කනෙක්ටර් එකකින් මෙන්න මේ data source එකකට කනෙක්ට් වෙන්න පුළුවන්. මේක තමයි විදිය. හරි. අපි හිතමු මෙහෙම එකක් කියලා දැන් අපි හිතමු මේක Power Apps වෙන්නත් පුළුවන් ඒ වගේම ගොඩක් කරලා Power Platform එකේ තියෙන අනිත් එකක් වෙන්නත් පුළුවන් Power Automation එකක් වෙන්නත් පුළුවන් Power එකේ තියෙන මේ connectors හරහා තමයි මේක connect වෙන්න ඕන තමයි connectors එන්නේ හරි මම පෙන්නන්නම් දැන් අපි make.powerapps.com එකට ගියා ඒකේ කොහෙද තියෙන්නේ කියලා අපි මෙතන කියනවා මම more කියලා ක්ලික් කරනවා ක්ලික් කරලා මෙතන තියෙනවා connections මෙතන connections කියලා තියෙනවා මේක ක්ලික් කරනවා ක්ලික් කරාම දැන්ට මට එක කනෙක්ෂන් එකක්වත් නෑ මේකට මට ඊට පස්සේ කියන්න පුළුවන් create a connection කියලා මේක ක්ලික් කරන්නත් පුළුවන් නැත්නම් මෙතන ප්ලස් එක ක්ලික් කරන්නත් පුළුවන් එහෙම නැත්නම් Power Apps ඇතුලෙන් data source එකක් connect කරනකොට ඒකෙන් එයා automatically connection එකක් හදා ගන්නත් පුළුවන් මම මෙතන new connection කිව්වොත් දැන් බලන්න ඔන්න තියෙනවා අර මං කිව්ව connectors ටික ඕන තරම් තියෙනවා standard එක දැන් බලන්න සමහර ඒවා තියෙනවා මේ SharePoint වගේම කෙලින්ම සමහර ඒවා තියෙනවා මෙන්න මේ වගේ ඒවා ප්‍රීමියම් කියලා තේරෙනවද මේ ප්‍රීමියම් කියලා තියෙන ඒවා අපිට ස්පෙෂල් ලයිසන් එකක් ඕනේ මේවා ඇක්සස් කරන්න. ඒ කියන්නේ දැන්ට තියෙන ඩෙවලොප්මන්ට් කරන්න පුළුවන්. හැබැයි ඩිප්ලොයි කරනකොට මම පෙන්නන ඩිප්ලොයි කරන විදිහ ඩිප්ලොයි කරනකොට අපිට මේ ප්‍රීමියම් කනෙක්ටර් එකක් යූස් කළොත් Power Apps ලයිසන් එකක් ගන්න ඕනේ. නැත්නම් අපිට තියෙන ඩිෆෝල්ට් Office 365 M365 ලයිසන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ ප්‍රීමියම් නැති ඒවට මේ SharePoint access කරන්න පුළුවන්. ඒතර OneDrive පුළුවන් මේ SQL server එක SQL server වුණත් මේ ප්‍රීමියම් කනෙක්ටර් එක.
හරි Dropbox ඒ වගේ වෙන access කරන්න පුළුවන්. අපි හිතමු මෙතන ගිහලා මම SharePoint කියලා නැත්නම් OneDrive for Business කියලා ක්ලික් කළා. මේක ක්ලික් කරන්න පුළුවන්. නැත්නම් මේ plus එක ක්ලික් කරොත් මෙහා මේ connection එකක් හදනවා. create කියලා මේකට අපිට නමක් දෙන්න. දැන් මෙයා log වෙන්න ආනවා. තියෙන්නේ. දැන් මේ connect එක connect වෙනවා. දැන් මෙතින් මගේ අර connection එකෙන් මේකෙන් connect වුණා. ඔන්න connection එක add වෙනවා. ඔන්න දැන් මට connector එකක් add වෙලා තියෙනවා. OneDrive එකට. OneDrive for Business. මම මෙතන ගිහලා කිව්වොත් දැන් ක්ලික් කළා. මේක share කරන්න පුළුවන් details ටික බලන්න පුළුවන්. මේ details කිව්වොත් මෙන්න මේකේ තියෙන විස්තර ටික තියෙනවා මේ connections වල. හරි. ඔන්න connector එක. ඊට පස්සේ අපි ආපහු ගිහලා home මම create කියලා power app එකට ගිහිල්ලා blank app එකක් අරන් canvas app එකක් අරන් මම කියනවා phone app එකක් නිකන් connector app කියලා check කරමු. create අන්න දිනනවා. දැන් බලමු මම ඊළඟට ගිහලා කියනවා මෙතන මේ data source එක පේනවනේ මේකේ. මෙතන තමයි data තියෙන්නේ. මම මේ click කරලා මෙතන add data. මෙතන add data එකේ මෙන්න මේ plus button එක. මෙතන මේක ක්ලික් කළා මම මෙතන කියලා කියනවා connectors කිව්වා මෙන්න තියෙනවා අපේ අර මං හදාගත්ත connector එක. OneDrive connector එක. හරි මම ඒක select කරොත් ඔන්න OneDrive එකට මට connection එකක් දැන් තියෙනවා. හරි දැන් එහෙම connect වෙනකොට බලන්න මේ වම් පැත්ත දකුණු පැත්තේ පෙන්නනවා මේ තියෙන්නේ. දැන් අර OneDrive එකේ මෙයා කියන Excel file එකක් select කරන්න කියලා. හරි අපි Excel file එක හදමු OneDrive එකේ. මම ඒක පෙන්නන්න මම මෙතන plus එක ක්ලික් කරා මම ක්ලික් කරනවා OneDrive. මේ OneDrive for Business දැන් මගේ මේකේ OneDrive තියෙනවා. දැන් මෙතන ගිහලා කියනවා දැන් මගේ මේ my files කිව්වහම මේ root එක. මගේ files මොකුත් නැහැ. මම මෙතන ගිහලා කියන add new Excel workbook කියලා වෙලා ඊට පස්සේ close කරන මම මෙතන අපි දාමු first අපි તો මෙහෙම එකක් මේකේ type කරමු first name ඊට පස්සේ last name ඊට පස්සේ අපි හිතමු created date කියලා නිකම් fields ටිකක්. හරි මේ Excel OneDrive for Excel. ඒ කියන්නේ මේ Excel for Business කියන එක. ඒ කියන්නේ OneDrive එක ඇතුළේ මේ හදන්නේ. මේ book කියලා දින මෙතනට ඕන අපිට දාන්න පුළුවන් personal data කියලා නිකම් XLS file එක save කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතනට ගිහලා මම කියනවා Fikri පස්සේ smile අපි දාමු අද දිනේ දාමු අද 26 නේ. 26 ඊට පස්සේ කෙනොලි සාර එයා අපි දාමු 9:24 කියලා. ඔන්න මේ data දෙක දැම්ම. ඊට පස්සේ මම මේක select කරලා මෙහෙම select කරලා මම කියනවා insert table කියලා මේ කියන headers ටික තියාගන්න කියලා මේ table එකක් අනිවාර්යෙන් දාන්න. දැන් මෙතන මම table එකක් ඇදුනා. හරි මේ නිකන් basic excel. මං ගිහලා කිව්වොත් එහෙම මේක select කරලා table design ගාව මෙතන මේ table 1 කියලා තියෙනවා. ඕන්න මෙතන අපි දාන්න පුළුවන් table 1 එක එහෙමම තියමුකෝ දැන්ට. ඊළඟ මම මේක save කරනවා file save as තියෙන මේක auto save වෙලා තියෙන්නේ. ඒක මම close කරනවා. දැන් මගේ excel file එකක් තියෙනවා මේකේ. හරි ආපහු මම power app එකට ගිහිල්ලා දැන් මම මෙතන ගිහිල්ලා ආපහු add data මේක click කරන්නත් පුළුවන්. මතකනේ අපේ connector එක. ආපහු එහෙම නැත්නම් මෙතන add data ගිහිල්ලා connectors මගේ අර add කරපු connector එක තියෙනවා OneDrive for Business කියලා. ඒක select කරනවා. මේක click කරා. දැන් ආපහු දකුණු පැත්තේ බලන්න මෙන්න මෙතන අන්න අර Excel file එක දැන් පෙන්නනවා. මම දැන් හදාගත්තා. personaldata.xls කියලා. මම ඒක click කරනවා. ඊට පස්සේ මෙයා ඊළඟට කියනවා අන්න table එකක් මතකනේ. මම මේ හින්දා තමයි table එකක් insert කරේ. මේ table 1 කියලා. මම කියන එක select කරනවා. select කළා මෙතන පල්ලෙහා තියෙන්නේ. මෙන්න මෙතන පල්ලෙහා connect කියලා click කරනවා. අන්න OneDrive for Business එකේ මම Excel එකක් table 1 කියලා connect කරගත්තා. මට ඕන මේක test කරන්න පුළුවන්. මම මෙතන ගිහලා select කරලා insert කියලා මම මේකට දාමු vertical gallery එකක්. මම වෙන වෙනම කියන්න දැන්ට නිකන් අපි ටෙස්ට් කරගන්න. ඊළඟ ඔන්න table 1 කියලා පෙන්නනවා. ඒක ක්ලික් කරා. අන්න අර table ටික එනවා දැන්. දැන් මට පුළුවන් මේකට ගිහිල්ලා table 1 තියෙනවා. මෙතනින් layout එකක් ඕනනම් මම කියනවා ක්ලික් කරලා හිතමු title and subtitle. then ඔන්න මේක play කරලා බැලුවොත් ඔන්න data දෙකක් තියෙනවා මට. අර Excel file එකේ අපි නිකන් පොඩි connector එකක් test කරලා බැලුවා. මේ table 1 කියන එක OneDrive එකක් හදාගත්තා.
ඊට පස්සේ ඒක එක්සෙල් ෆයිල් එකක් හදලා ඒකට ටේබල් එකක් ඉන්සර්ට් කරලා නිකන් ග්‍රිඩ් එකක් දාලා බැලුවා. හරි. අපි ඊළඟ පාඩම් වලින් බලමු මේක. දැන් අපි කනෙක්ටර්ස් දන්නවා. data source එකක් කනෙක්ට් කරගන්න. අපි ඊළඟ පාඩමකින් පොඩි ඔය Excel එකයි OneDrive එකයි පාවිච්චි කරලා අපි පොඩි ඇප්ලිකේෂන් එකක් හදමු. ඒ කියන්නේ data enter කරලා ඊට පස්සේ data දාලා data list කරලා data මකන හැටි අපි ඊළඟ පාඩමෙන් බලමු කොහොමද මේ කනෙක්ටර් එකයි මේ Excel ෆයිල් එකකුයි ඔය පොඩි මොබයිල් ඇප්ලිකේෂන් එකක් අපි data දාන්න නැති නිකන් අපේ expenses වගේ තියාගන්න ඕන එකක් බලමු නිකන්. අපි ඊළඟ පාඩමේ හම්බෙමු.